අද ඔයා බත් කෑවද පැටියෝ? පෙත්ත පුතේ. පෙත්ත මොකද අහක බලාගෙන? තරහ වෙලාද? ඉන්නවා. චි. තරහ වෙලාද කියලා අහන්න. තරහ වෙලාද? තරහ වෙලාද? තරහ වෙලාද? පෙත්ත පුතේ. පෙත්තෝ ඔයා බත් කෑවද? පෙත්තෝ පෙත්ත පුතේ. පෙත්තෝ පෙත්ත පුතේ බත් කෑවද ඔයා? අල්ලන්න එපා මොප්පයි. ඔව්. පෙත්තප්පු බත් කෑවද? පෙත්තප්පු බත් කෑවද? පෙත්තප්පු බත් කෑවද? ඔයාගේ නම පෙත්තප්පුද? ඈ? පෙත්තප්පු? පෙත්තප්පු බත් කෑවද? පෙත්තප්පු? ඒ අක්කලා හොඳයි කියලා බලා ඉන්නවා. බත් කෑවද? පෙත්තප්පු බත් කෑවද? එකපාරක් කිව්වම තේරෙන්නේ නැද්ද නේද? දැන් කී පාරක් කිව්වද? බත් කෑවා බත් කෑවා කියලා කී පාරක් කිව්වද නේද? චූටි පෙත්තප්පු බත් කෑවද? චූටි පෙත්තප්පු බත් කෑවද? මොකද කල්පනා කරන්නේ? පෙත්තෝ මොකද කල්පනා කරන්නේ ඔයා? ඈ? හ්ම්? පෙත්තෝ. මං අප්පච්චිට කතා කරේ ඒකට. පෙත්තප්පු කියන්නලු එයාට. අර පෙත්තප්පු කියන්නේ. පෙත්තප්පු. අප්පෝ. පෙත්තප්පු ඔයා මට පිහාට්ටක් දෙනවද? අප්පෝ. පිහාට්ටක්. කන් දෙක බීරු. ඔයාට කරදර කරනවද? පෙත්තප්පු ඔයාට කරදර කරනවද? පෙත්තප්පු ඔයාට කරදර කරනවද? ඈ? පෙත්තප්පු පෙත්තප්පු.